ද්වාර මණ්ඩපයේ ආසන්නයේ ආගමික සංකීර්ණයේ නටබුන් දක්නට පිළිවන්. මෙහි පිහිටි කුටි සකස් වී ඇත්තේ පංචවාසය නැමැති ආකෘතියෙන්. මෙම ආගමික සංකීර්ණයට සම්බන්ධව විශාල භික්ෂූන් වහන්සේ පිරිසක් මෙහි වාසය කරන්නට ඇති බව මෙම නටබුන් අනුව සිතිය හැකිය.